සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා Asian Nat Kitchen YouTube channel එකට. අද මම හදන්නේ ගොඩක් පෝෂ්‍යදායී ආහාරයක්. කොරියන් ජාතිකයන් හදන පෝෂණ ගුණයෙන් ඉතා ඉහළ වගේම ගොඩක් රසවත් කැඳ එකක් තමයි අද මම හදන්නේ. කොරියන් භාෂාවෙන් යුක් කියලා තමයි මේ කැඳ එක හඳුන්වන්නේ. ඉතින් මේ කැඳ එක ලොකු කුඩා හැමෝටම එකම විදිහට රස විඳින්න පුළුවන් වගේම අසනීප තත්ත්වයන්ගෙන් පසු වෙන අයට, ඒ වගේම ආහාර ගැනීමේ අපහසුතාවය ඇති අයට වගේම අසනීපයන් ඉක්මනින් සුව කර ගැනීම සඳහා ඉවහල් වෙනවා කියලා තමයි කොරියන් ජාතිකයන් හඳුන්වන්නේ. ඉතින් අපි දැන් බලමු මේ කැඳ එක හදාගන්නේ කොහොමද කියලා. ලංකාවේ අපිට උනත් ඉතාමත් පහසුවෙන් මේ කැඳ එක හදාගන්න පුළුවන්. කොරියන් ජාතිකයන් පාට එළවලු ගොඩාක් මේ කැඳ එකට එකතු කර ගන්නවා. මම මෙතන අරන් තියෙනවා රතු කහ පාට දෙකකින් බෙල් පෙපර්, බ්‍රොකොලි, කැරට්, ගෝවා, ඒ වගේම බීලුණු. ඉතින් එළවලු මේ දේවල් ඕනි නැහැ. අපිට කැමති වර්ගයකින් මේකට එකතු කර ගන්න පුළුවන්. බෝන්චි, ලීක්ස්, ලුණු කොළ, බිම්මල් මේ දේවලුත් මේකට හොඳට ගැලපෙනවා. සුදු ලුණු පිකි 5ක් අරන් තියෙනවා. ඒ වගේම මේ කැඳ එකට බීෆ් එකතු කරනවා. නමුත් බීෆ් කන්න අකමැති අයට චිකන්, පෝක් ඒ වගේ තමන් කැමති මස් වර්ගයක් එකතු කර ගන්න පුළුවන්. මස් නැතුව එළවලු විතරක්ම දාලා වුණත් මේ කැඳ එක හදාගන්න පුළුවන්. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි භාගයයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි අරන් තියෙනවා. ඒ වගේම මේ කැඳ එකට අනිවාර්ය දෙයක් තමයි තල තෙල්. ඉතින් තල තෙල් මේට හැන්දකුත් ඕනි වෙනවා. මේ තියෙන්නේ මාළු සෝස් එක. ඉතින් මේ ෆිෂ් සෝස් එකෙන් තේ හැන්දක් ඕනි වෙනවා. මේ වෙනුවට සෝයා සෝස් තේ හැන්දක් උනත් ගන්න පුළුවන්. මේ දෙකම ගන්න අකමැති කෙනෙක් ලුණු රසය අනුව චුට්ටක් වැඩි කරගන්න. ඒ වගේම කැඳ එක අවසානයේ එකතු කරන්න තල ඇට ටිකකුත් මම අරන් තියෙනවා. මෙතන තියෙන සුදු හාල් කෝප්පයක්. මේ සුදු හාල් ටික හොඳට සෝදලා අරගෙන පැය භාගයක් මෙන්න මේ විදිහට පැගෙන්න තියන්න ඕනි. මේ තියෙන්නේ කිම් කොළ. කිම් කියන්නේ කොරියාවේ මුහුදු පැලෑටි විශේෂයක්. මේ මුහුදු පැලෑටි ගෙනල්ලා පිරිසිදු කරලා අඹරලා ඊට පස්සේ වේලලා හදන කොළ විශේෂයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක අපිට ලංකාවේදී නම් හොයාගන්න නැහැ. නමුත් කොරියන් කෑම දැන් ලංකාවේ ගොඩක් තැන්වල තියෙන නිසා මේක හම්බුනොත් අනිවාර්යෙන්ම අරගන්න. මොකද මේක ගොඩාක් පෝෂ්‍යදායී ආහාරයක්. ඉතින් මේ කිම් කොළ පොඩ්ඩකුත් මම මේ කැඳ එකට පොඩිවට කපලා එකතු කරගන්නවා අවසානයේදී. නමුත් මේක අනිවාර්ය නැහැ. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන අපි ගන්න මස් ටික හොඳට පොඩිවට අඹර ගන්න ඕනේ. මගේ ළඟ මෙන්න මේ වගේ පොඩි උපකරණයක් තියෙනවා. ඉතින් මම මේකේ දාලා තමයි මස් ටික අඹර ගන්නෙ. ඉතින් ඔයාලා ළඟ මේ වගේ එකක් තියෙනවා නම් ඒකේ හරි, එහෙම නැත්නම් බ්ලෙන්ඩර් කප් එකකට දාලා හරි, ග්‍රයින්ඩර් එකේ හරි කොහොම හරි මස් ටික පොඩිවට අඹර ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හොඳින් අඹරගත්ත මස් ටික. ඉතින් ඊට පස්සේ එළවලු ටිකත් සාමාන්‍ය කැබලි වලට මේ විදිහට කපා ගන්න ඕනේ. සුදු ලුණු ටිකත් මේ වගේ හොඳට චූටියට චොප් කරගන්න ඕනේ. ඉතින් දැන් අපි අවශ්‍ය දේවල් සේරම ලෑස්ති කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේ කැඳ එක හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ වගේ භාජනයක් ලිපේ තියලා තල තෙල් මේස හැන්දයකට දාගන්නවා. තෙල් ටික පොඩ්ඩක් රත් වුණායින් පස්සේ අපි හොඳින් අඹරගත්ත මස් ටික එකතු කරලා මේක හොඳින් බෙද ගන්න ඕනේ. ඉතින් මස් ටිකේ රෝස පාට ගතිය ගිහිල්ලා මෙන්න මේ වගේ දුඹුරු පාට එනකම් මම හොඳින් මේක බෙද ගන්නවා. විනාඩි 3-4ක් මේ විදිහට හොඳින් මස් ටික බෙදුනායින් පස්සේ සුදු ලුණු ටික වගේම බීලි ලුණු ටික එකතු කර ගන්නවා. ඒ ටිකත් මේ විදිහට හොඳින් විනාඩියක් විතර බෙද ගන්නවා. ඊට පස්සේ අපි කලින් පෑ භාගයක් පැගෙන්න තිබ්බ සුදු හාල් කෝප්පේ මේකට එකතු කර ගන්න ඕනේ.
ඉතින් දැන් මේ සේරම විනාඩි 3ක් වගේ කාලයක් හොඳින් තල තෙල් වල බැදෙන්න අරින්න ඕනේ. ඉතින් විනාඩි 3කින් වගේ මේ සේරම හොඳින් බැදුනයින් පස්සේ පොඩ්ඩක් වළඳ ඇලෙන ගතියක් වගේ දැනෙනවා. මේ වෙලාවේ අපි පොඩිවට කපාගත්ත එළවලු ටික සේරම මේකට එකතු කර ගන්න ඕනේ. දැන් එළවලු ටිකත් මේ විදිහට හොඳට කලවම් කරලා ලුණු කුඩුයි ගම්මිරිස් කුඩුයි එකතු කර ගන්නවා. ඉතින් අවසානයේ අපි නැවතත් මේ සේරම ගොඩක් හොඳට කලවම් කර ගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මේකට වතුර කෝප්ප 6ක් දාගන්න ඕනේ. දැන් ආයෙත් පොඩ්ඩක් කලවම් කරලා පියනින් හොඳට වහලා බත් එකක් උයා ගන්න ගානට ගින්දර පොඩ්ඩක් වැඩියෙන් මේක උයා ගන්න ඕනේ. ඉතින් විනාඩි 8කින් 10කින් වගේ මේක උතුරන්න පටන් ගන්නවා. මේ වෙලාවට පියනි ඉවත් කරලා නැවතත් කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ ගින්දර හොඳටම අඩු කරලා පියනි මෙන්න මේ විදිහට වහලා තවත් විනාඩි 10ක් විතර මේක උයා ගන්න ඕනේ. ඉතින් සම්පූර්ණ විනාඩි 20ක් වගේ කාලයක් තමයි මේකට ගත වෙන්නේ. මේ වෙලාවට පත් ඇටයක් අරන් හොඳින් පොඩි කරලා බලන්න හොඳට ඉදලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ ෆිෂ් රෝල්ස් දෙක හැන්දත් එකතු කර ගන්නවා. දැන් හොඳින් කලවම් කරලා ලුණු බලලා කැඳේක ලිපෙන් බා ගන්න පුළුවන්. මේ වෙලාවේ කැඳේකේ ගොඩාක් හොඳ සුවඳක් එනවා. ඉතින් මේ පෝෂදායී කැඳේක ඔයාලත් අනිවාර්යෙන්ම හදන්න. අනිවාර්යෙන්ම මේකට තල තෙල් යොදා ගන්න ඕනේ. තල තෙල් වලින් අපිට හොඳ රසයක් වගේම ලොකු පෝෂණයකුත් එකතු වෙනවා. ඉතින් අවසානයේ මම මේ විදිහට කැඳේක සරස ගන්න චූටියට කපාගත්ත කිම්කොළ ටිකක් වගේම තලයට ස්වල්පයක් එකතු කර ගන්නවා. ඔයාලත් මේ පෝෂදායී කැඳේකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ විදිහේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් වෙනස්ම විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.